ආයිබෝන් කියලා පිළිගන්නවා රියසෙවන අපේ YouTube channel එකේ තවත් වීඩියෝ එකකට එහෙම නැත්නම් තවත් එපිසෝඩ් එකක්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා අපිට පාර තොටේ එදිනෙදා දකින්න හම්බෙන ගොඩක් වාහන ගැන අපි ඔයගොල්ලොත් එක්ක කතා කරනවා වගේම ටිකක් අර ඩ්‍රීම්ස් වෙලා තියෙනවා. එහෙම නැත්නම් අපිට අර ආසාවක් වෙලා තියෙන වාහනත් අපි ඔයගොල්ලන්ට අරගෙන එන්න හැමතිස්සෙම කටයුතු කරනවා. ඉතින් අද අපි ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ Toyota Premio එකක්. ඉතින් අපිට පාර තොටේ යනකොට අපි හැමෝම අඳුරන ලංකාවේ ගොඩක් ප්‍රචලිත විදිහේ වාහනයක්. ඉතින් අපි බලමු මේ වාහනේ ඇත්තටම ලංකාවේ කොහොමද මෙච්චර ප්‍රචලිත වුනේ? ඇයි මොකද්ද මේකට තියෙන හේතුව? ඒ වගේම මේ වාහනේ ඔයාගේ කරගන්න නම් දවසක මේ වාහනය ඒ ඩිසිෂන් එක ගන්න එකට වටිනාකමක් තියනවද? එහෙම නැත්නම් මේ වාහනේ ඔබ ගෙවන මුදලට වටිනාකමක් ලබා දෙනවද කියලා. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් ආදරයෙන් මතක් කරන්න ඕනේ City Auto Traders. ඉතින් අපේ මේ වාහනේට අද මේ වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ City Auto Traders පන්නිපිටිය. ඉතින් ඒගොල්ලෝ ගැන මතක් කරන ගමන් අපි ටක් ගාලා වීඩියෝ එකට පයිමු. මේ ඔබගේ වාහන සීනේ සැබෑ කරන ලංකාවේ එකම සෙවන රිය සෙවන. ඉතින් වීඩියෝ එක පටන් ගන්නකොට අපි අර ඕවර්විව් එකක් විදිහට කතා කරොත් එහෙම වාහනය ගැන. ඉතින් මේ Toyota Premio සහ Toyota Allion කියන්නේ හරියට twin brothers. එහෙම නැත්නම් එකම පවුලේ අයියා මල්ලි වගේ දෙන්නෙක්. ඉතින් Toyota Carina සහ Toyota Corona කියන ඒ වාහන දෙක රිප්ලේස් කරන නැත්නම් ඒ වාහන දෙකේ සක්සෙසස්ලා විදිහට තමයි අපිට මෙන්න මේ Allion සහ Premio කියන වාහන දෙක හම්බෙන්නේ. ඉතින් මුලින්ම මේ Premio සහ Allion මාකට් එකට එන්න 2001. ඉතින් 2001 ඉඳන් 2021 වෙනකන් අපිට මේ වාහන බලා ගන්න පුළුවන්. ඉතින් 2021 දී මෙන්න මේ වාහන ජෙනරේෂන් එකේ ප්‍රොඩක්ෂන් නවතින. ඉතින් මේ තියෙන්නේ අපිට බලා ගන්න පුළුවන් අලුත්ම Toyota Premio එක. එහෙම නැත්නම් Toyota Allion එකත් අපිට මෙන්න මේ වගේම තමයි බලා ගැනීමේ හැකියාවක් හම්බෙන්නේ පුංචි වෙනස්කම් ටිකක් එක්ක. ඉතින් ඒ ඇරෙන්න අපිට මෙන්න මේ විදිහට තමයි Toyota Premio සහ Allion එක ගැන කතා කරන්න පුළුවන්. ඉතින් 2001 ඉඳන් අද වෙනකන් ජෙනරේෂන්ස් කීපයක්ම අපිට බලා ගන්න හම්බෙලා තියෙනවා. 2001 දී ආපු ෆස්ට් ජෙනරේෂන් එකෙන් පස්සේ තව ටිකක් අලුත් වෙලා මොඩර්න් ඩිසයින් එකක් අපිට 2007 දී හම්බෙනවා. ඊට පස්සේ ඒකට ෆේස් ලිෆ්ට් එකක් ඉදිරියට 2010 සහ 13 දී පුංචි වෙනස්කම් ටිකක් එක ෆේස් ලිෆ්ට් දෙකක් හම්බෙනවා. සහ 2016 දී අපිට මෙන්න මේ බලා ගන්න පුළුවන් විදිහේ වාහනය. එහෙම නැත්නම් මෙන්න මේ ඩිසයින් එක, එහෙම නැත්නම් මේ Premio කියන සහ Allion කියන මෙන්න මේ නම් දෙකේ බලා ගන්න පුළුවන් අන්තිම ජෙනරේෂන්ස් දෙක අපිට බලා ගැනීමේ හැකියාවක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මේ වාහනේ ගොඩක්ම අපිට ලංකාවේ බලා ගන්න හම්බෙන්නේ G Superior සහ F කියන ග්‍රේඩ්ස් උඩ. ඉතින් මේ G Superior කියලා බැජ් එක ගහලා තිබ්බට ඇත්තටම ලංකාවේ ඔරිජිනල් G Superior කියලා දෙයක් නැහැ. G Superior කියලා කියන්නේ ඇත්තම කිව්වොත් හෙලවෙන මනසට. ඉතින් ලංකාවේ ගොඩක් වෙලාවට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ F සහ FEX කියන බ්‍රෑන්ඩ්ස් දෙකට, එහෙම නැත්නම් ට්‍රිම්ස් දෙකට රීබැච් කරලා එන G Superior කියන වාහනේ. ඉතින් මේ අපි ගෙනල්ලා තියෙන්නේ G Superior කියන වාහනේම. හැබැයි ඉතින් හරියට බැලුවොත් එම ඇත්ත G Superior එක මොන විදිහට වෙනස් වෙන්නේ කියලා අපි
performance specs වල තමයි අපිට ලොකුවටම කතා කරන්න පුළුවන්. ඉතින් අපි එතනට ගියාම ඒක ගැන කතා කරමු. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට overview එකක් විදිහට ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඒ වගේම අපි හැමෝම දන්නා වගේම ලංකාවේ ධනපති රත්නයක් විදියට හඳුන්වන්න පුළුවන් විදිහේ වාහනයක් විදියට මෙන්න මේ Toyota Premio එක අපිට හඳුන්වලා දෙන්න පුළුවන් හේතුව මේ ලංකාවේ තියෙන කාර් මාකට් එකත් එක්ක ලංකාවේ ඩිප්‍රිසියේෂන් එහෙම නැත්නම් වාහනයක මිල අඩු වෙන අඩුම රේට් එකක් තියෙන වාහන වලින් එකක් තමයි මෙන්න මේ ජපන් මේඩ් Toyota Premio නැත්නම් Toyota Allion කියලා කියන්නේ. ඉතින් සාමාන්‍යයෙන් අපි දන්නවා ඕනම දෙයක ඩිප්‍රිසියේෂන් එකක් තියෙනවා. ඉතින් අපි ගන්න මුදලක් දීලා ගන්න හැම දෙයකම මිල කාලයත් එක්ක පහළට යනවා. හැබැයි ලංකාවේ නම් ඒක පොඩ්ඩක් මෙන්න මේ වාහනයටම චුට්ටක් වෙනස් වෙනවා. මොකද මේ වාහනය පල්ලෙහාට යනවා කියන්නේ සාමාන්‍යයෙන් ටිකක් අපිට අහලා පුරුදු දෙයක් නෙවෙයි. ඉතින් අපි බලමු තවත් ඉස්සරහට කතා කරගෙන යනකොට කොහොමද මේකේ තියෙන වටිනාකම මේ විදිහටම තියෙන්නේ සහ මොකද්ද මේ වාහනේ නැත්නම් මේ ප්‍රීමියම් කෙනකේ තියෙන විශේෂත්වය කියලා. ඉතින් මුලින්ම අපි මේ එන්ජින් එක ගැන කතා කරලා ඊට පස්සේ අපි වාහනේ වටේ රවුමක් දාලා බලමු මොකද්ද මේ වාහනේ තියෙන විශේෂත්වය කියලා. ඉතින් අපි වාහනේ එන්ජින් බේකට ආවොත් එහෙම අපිට 1.5 ලීටර් VVTi 3 සිලින්ඩර් එන්ජින් එකක් තමයි හම්බෙන්නේ. ඉතින් අපිට මේකේ ටර්බෝ චාර්ජ් සුපර් චාර්ජ් ඕ එහෙම කිසිම දෙයක් හම්බෙන්නේ නැහැ. ඉතින් නැචරල් ඇස්පිරේටඩ් එන්ජින් එක තමයි හම්බෙන්නේ. ඉතින් මතක් කරන්න ඕනේ මේ වාහනේ කන්වීනියන්ට් කම්පැක්ට් කාර් එකක් විදිහට තමයි අපේ මාකට් එකට ලබා දෙන්නේ. ඉතින් ඒ කියන්නේ මේක අර හයියෙන් යන්නේ එහෙම නැත්නම් පර්ෆෝමන්ස් බේස් කරන් හැදිච්ච වාහනයක් නෙවෙයි. මේ වාහනේ අපිට අපේ කන්වීනියන්ස් සහ අර එදිනෙදා වැඩ කටයුතු ටික කාර්යක්ෂමතාවයේ උපරිම මට්ටමක තියෙන විදිහට ගන්න පුළුවන් විදිහකට අන්න ඒක ඒම් කරගෙන හැදිච්ච කාර් එකක්. ඉතින් ඒකට හරියන විදිහේ අවුට්පුට් එකක් මෙන්න මේ කාර් එකට හම්බෙලා තියෙනවා. ඉතින් ඒක තමයි පළවෙනිම හේතුව මාකට් එකේ ලොකු අගයක් එහෙම නැත්නම් ලොකු වටිනාකමක් මේ වාහනේට හම්බෙන්නේ. ඉතින් අර මම කිව්ව 1.5 ලීටර් එන්ජින් එකෙන් අපිට සාමාන්‍යයෙන් කම්පැනි එකෙන් කියලා තියෙන මෙන්න මේ අප්ග්‍රේඩ් 2016 version එකේදී එහෙම නැත්නම් 2016 පස්සේ එන මෙන්න මේ අලුත් Toyota Premio එකේ 20 kilometers per liter වගේ හොඳ fuel consumption එකක් හම්බ වෙනකෙත් අපේ මේ රටේ තියෙන road condition එක සහ රස්නේ සහ අනිත් wastages ඔක්කොමත් එක්ක අපිට සාමාන්‍යයෙන් කිලෝමීටර් 15ක් 16ක විතර හොඳ fuel consumption එක ලබා ගන්න පුළුවන්. ඉතින් මේක hybrid කිසිම දෙයක් ටෙක්නොලොජි එකක් නැති හින්දා සාමාන්‍යයෙන් fully petrol engine එකක් විදියට 15ක් 16ක fuel consumption එක ලබා ගන්නවා කියන්නේ ඉතාමත් හොඳ මට්ටමක තියෙන. ඉතින් ඒත් එක්කම වාහනේ අපිට ෆුල් ටැන්ක් කරන්න එහෙම නැත්නම් මේ ටැන්ක් එක සම්පූර්ණයෙන් ෆුල් කරගන්න සාමාන්‍යයෙන් රුපියල් 6500ක 7000ක විතර මුදලක් වැය වෙනවා වගේම වාහනේ මේ තියෙන විදිහටම ඉමැකියුලේට් කන්ඩිෂන් එකේ එහෙම නැත්නම් හොඳම කන්ඩිෂන් එකෙන් තියාගන්න අපිට සාමාන්‍යයෙන් අපේ පීරියඩික් මේන්ටනන්ස් වලදී අපිට රුපියල් 15000 20000 අතර මුදලක් තමයි වැය කිරීමට සිදුවන්නේ. ඉතින් ඊට අමතරව අර පර්ෆෝමන්ස් කියලා ලොකුවට කතා කරන්න දේවල් මේ වාහනේ නැහැ. ඉතින් අපි බලමු වාහනේ අපි ඇත්තටම ඩ්‍රයිව් කරනකොට එහෙම නැත්නම් මේ වාහනේ රෝඩ් ටෙස්ට් කරනකොට අපිට මොන වගේද මේ වාහනේ හම්බෙන එක්ස්පීරියන්ස් එක මෙන්න මේ 1.5 ලීටර් එන්ජින් එකෙන් කියලා. ඉතින් අපිට දැන් කතා කරන්න තියෙන්නේ වාහනේ එක්ස්ටීරියර් ඩිසයින් එක ගැන. ඉතින් අර පිටිපස්සෙන් ඈතින් පේන්නේ 2013 මොඩල් එක. ඉතින් ඒකෙන්ට වඩා අලුත් version එක තමයි මේක. ඉතින් ඒක අපිට සම්පූර්ණයෙන්ම වෙනස් වෙච්ච එක්ස්ටීරියර් ඩිසයින් එකක් තමයි තියෙන්නේ. මේ එක්ස්ටීරියර් ඩිසයින් එක අලුත් Toyota Crown එකට බේස් කරගෙන හැදිච්ච විදිහේ ඩිසයින් එකක් තමයි අපිට හම්බෙලා තියෙන්නේ. ඉතින් මට පුළුවන් වුණොත් මම 2020 Crown එකේ ෆොටෝ එකක් මෙන්න මේ ස්ක්‍රීන් එකෙන් දාන්නම්. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ ග්‍රිල් එක සහ මෙන්න මේ ලයිට්ස් ෆික්ස් වෙලා තියෙන. එහෙම නැත්නම් ප්ලේස් වෙලා තියෙන විදිහ Crown එකට සාපේක්ෂව සමානයි. ඉතින් අපිට අර ගොඩක් අමුතු ක්ලාසි ප්‍රස්ටීජ් ලුක් එකක් මෙන්න මේ Toyota Premio එකෙන් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඒ කොහොමද Toyota Premio කියලා කියන්නේ ලයින්අප් එක ගත්තොත් එහෙම නැත්නම් Toyota ලයින්අප් එක වාහන කාර්ස් වල ලයින්අප් එක ගත්තොත් එහෙම මිඩ් ලෙවල් එකෙන් ගන්න පුළුවන් හොඳම වාහනය කියලා කිව්වොත් මම හිතන්නේ හරි. ඉතින් මේකට පස්සේ තමයි Axio සහ අනිත් වාහන ලයින්අප් එක එන්නේ. ඉතින් ඒත් එක්කම අපිට ආවොත්නසේ මේ LED lights බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම fog light එකක් හම්බෙලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ වගේ chrome parts සහ මෙන්න මේ වගේ garnish අපිට වාහනේ හැම තැනකම බලා ගන්න පුළුවන්. මේ වාහනේ අර තියෙන ක්ලාසිකල් නැත්නම් අර අප්මාකට් ෆීලින් එක තවත් වැඩි කරලා දෙන්න. ඉතින් ඒත් එක්කම සාමාන්‍යයෙන් අර කලින් ජෙනරේෂන් එකේදී නම් අපිට Toyota Premio F එකේදී මෙන්න මෙතනට හම්බෙන්නේ මෙන්න මේ P අකුර වෙනුවට මේ gold accent එකක් කියන මේක වෙනුවට silver කලර් එකක්. ඉතින් ඒකෙන් අපිට වෙනස් කරලා අඳුර ගන්න පුළුවන් මේක F සහ G කියන එක. ඉතින් මේකෙදී අපිට මෙන්න මේ වගේ G එකට එහෙම නැත්නම් මේ gold accent එක තියෙන මෙන්න මේ badge එක තමයි හම්බෙන්නේ. ඉතින් මේක තුන මේ P අකුරක් වගේ තමයි මේක හැදිලා තියෙන්නේ. ඒ වගේ මේ Allion එකට ආවම මෙන්න මෙතනින් A අකුරක් වගේ තමයි අපිට මෙන්න මේ badge එක බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙන්නේ. ඉතින් ඒත් එක්කම අපිට ලස්සන අමුතු කලින් වාහනේ වලදී නැත්නම් කලින්
ප්‍රෙමියෝ සහ ඇලියන් ජෙනරේෂන්ස් වලදී බලා ගන්න හම්බෙච්ච බැරි විදිහේ ලස්සන ඩිසයින් එකක් වයිඩ් ග්‍රිල් එකක් අපිට හම්බෙලා තියෙනවා. ඒ වගේම අර වාහනේ කන්වීනියන්ට් කියන දේ උපරිමයටම තියෙන්න ඕන හින්දා සෑහෙන ලොකු ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් අපිට මෙන්න මේ අප්‍රෝච් ඇන්ගල් එකක් විදියට හම්බෙලා තියෙනවා. අපි සයිඩ් එකට ගියාමත් බලමු කොහොමද මේකේ සයිඩ් එකේ තියෙන ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක කියලා. ඉතින් අර මේ කලින් ජෙනරේෂන් එකේදී අපිට සෙන්සර්ස් සහ සමහර ඔප්ෂන්ස් මේ වාහනේ වගේ හම්බෙන්නේ නැහැ. ඉතින් මේ වාහනේ අපිට 360 sensors හම්බෙලා තියෙනවා. ඒ කියන්නේ ඔයා මොකක් හරි ඔබ්ජෙක්ට් එකකට ලං වෙනකොට මේකෙන් බීප් කරලා කියනවා ඔයා මොකක් හරි ඔබ්ජෙක්ට් එකකට ලං වෙනවා කියන එක. ඊට පස්සේ ඒත් එක්කම බ්‍රේක් ඔටෝ ස්ටොප් එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයා දැනුවත් වීමකින් නැතිව ඔයා මොකක් හරි වාහනයකට ස්පීඩ් යනවා නම් මේ වාහනේට හැකියාවක් තියෙනවා. වාහනේ එයා විසින්ම බ්‍රේක් කරලා නවත්ත ගන්න. ඉතින් ඒකට අදාළ කරන විදිහට ඔම්නි ඩිස්ප්ලේ එක එහෙම නැත්නම් ඔම්නි කැමරාස් ටික මෙන්න මෙතනින් අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අර සෙන්සර්ස් ටික මෙතනින් තියෙනවා වගේම ඔන්න ඔය වගේ සරල දේවල් ටිකක් තමයි කාර් එකේ තියෙන්නේ. හැබැයි වාහනේ බොහොම සරල වුණාට මේ වාහනේ තියෙන වටිනාකම ඇත්තටම ලොකු ප්‍රමාණයක වැඩි වෙලා තියෙනවා ලංකාවේ කාර් මාකට් එකට. ඉතින් අපි ඒත් එක්කම වාහනේ සයිඩ් විව් එක ගැන කතා කරන්න පටන් ගමු. ඉතින් වාහනේ සයිඩ් විව් එකට මම අර ඉන්ට්‍රොඩක්ෂන් එකේදී කිව්වා මේක මේ කම්පැක්ට් සෙඩාන් එකක් කියලා. ඉතින් ඒකට ගැලපෙන විදිහේ ඒ සෙඩාන් ඩිසයින් එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් වාහනේ ඇතුළට ගියාම මේක ඇතුළේ ඉන්න කට්ටිය එහෙම නැත්නම් පැසෙන්ජර්ස් වලට ලොකු ස්පේස් එකක් අරන් දෙන්න සහ ඒගොල්ලෝගේ කම්ෆර්ට් එක වැඩි කරන ඩිසයින් එකක් තමයි මෙන්න මේ සෙඩාන් ඩිසයින් එක තියෙන්නේ. අපිට 15 inch wheels හම්බ වෙනවා. ඉතින් මේක අපේ කලින් ජෙනරේෂන්ස් වලදී සාමාන්‍යයෙන් අපිට 2010 11 ජෙනරේෂන් එකේ එහෙම නැත්නම් දෙවෙනි ජෙනරේෂන් එහෙම 7 ඉඳන් 10 වෙනකන් එන ආපු වාහනවල අපිට ප්ලාස්ටික් වීල් කප්ස් වගේ තමයි හම්බෙන්නේ. හැබැයි 2013 පස්සේ අපිට මෙන්න මේ වගේ ඇලොයි වීල්ස් හම්බෙලා තියෙනවා. වගේම මෙන්න මේ 16 දී මෙන්න මේ වගේ ඩිසයින් එකක් බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් වාහනේ සයිස් එකත් එක්ක බැලුවාම වාහනේ මොන වගේද අපිට මේන්ටේන් කරන්න පුළුවන් එහෙම නැත්නම් වාහනේ පාරේ තොටේදී අපිට කොහොමද පාවිච්චි කරන්න පුළුවන් කියන විදිය ගැන බලා ගන්න වීඩියෝ එක අන්තිම වෙනකන් ඉන්න අපි මේ වාහනේ රෝඩ් ටෙස්ට් කරලා බලනකොට ඉතින් අපිට වින්කර් මිරර්ස් බලා ගන්න පුළුවන්. ඉතින් සම්පූර්ණයෙන් ඔටෝ සයිඩ් මිරර්ස් තමයි හම්බෙන්නේ. ඉතින් ඒකට වින්කර් මිරර් එක අපිට හම්බෙලා තියෙනවා. ඉතින් fully powered electric mirrors තමයි අපිට හම්බෙලා තියෙන්නේ. ඒ වගේම අපිට මෙන්න මේ keyless entry option එකත් හම්බෙලා තියෙනවා. ඉතින් ඔයාට යතුරු සාක්කුවේ තියාගෙන ඔයාට කිසිම යතුරු එළියට ගන්න නැතුව ඔයාගේ වැඩ කටයුතු සියල්ලම බොහොම සරලව පහසුවෙන් කරගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඔයා සරලව මෙන්න මේ විදිහට මෙතනට අත දාපු ගමන් mirrors උත් මෙන්න මේ විදිහට අන්ලොක් වෙලා අපිට වාහනය අන්ලොක් කරගෙන ඇතුළට යාගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් සාමාන්‍ය වාහනේ ඇරෙන ඇන්ගල් එක පවා ගොඩක් ලොකුවට තියෙන හින්දා ඕනම ප්‍රමාණයේ මිනිස්සෙකුට එහෙම නැත්නම් පුද්ගලයෙකුට වාහනේ ඇතුළට එන්ටර් වෙන එකේ කිසිම ප්‍රශ්නයක් අපිට හම්බෙන්නේ නැහැ. ඉතින් අපිට අර මේ ඔරිජිනල් G Superior ලංකාවේ නැහැ කියලා කිව්වනේ. අපිට තියෙනවා G Superior එකක් මෙන්න මෙතන sunroof එකකුත් පවා එන. ඉතින් අර 1.8 ලීටර් සහ 2 ලීටර් වේරියන්ට්ස් උත් අපිට හම්බුනේ. ඉතින් මම ඒක ගැන එන්ජින් ස්පෙක්ස් ගැන කතා කරේ නැහැ. මොකද කතා කරලා තේරුමක් නැති හින්දා ලංකාවේ හොයාගන්න නැතිම තරමට තමයි G Superior වාහන ඇත්තටම කිව්ව හරි genuine G Superiors ලංකාවේ තියෙන්නේ. ඉතින් අපිට sunroof එක කිසිම option එකක කිසිම model එකකදී අපිට මේ ලංකාවේ ආපු වාහන වලට හම්බෙන්නේ නැහැ. මොකද එක හේතුවක් ගොඩක් මේ වාහන permit එකකට ලංකාවට ආපු වාහන. ඉතින් permit වාහනයක් ගේනකොට සාමාන්‍යයෙන් options ටිකක් අඩු කරලා තමයි වාහන ගේන්නේ. ඉතින් ඒත් එක්කම අපි ටක් ගාලා එහෙම මෙමු. ඉතින් මෙන්න මේ වගේ chrome parts අපිට බලා ගන්න පුළුවන් වාහනේ හැමතැනකින්ම. ඉතින් ඒ වගේම තවත් මේකේ තියෙන අප්මාකර් look එක වැඩි කරගන්න ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ මේ තියෙන මේ bars එම chrome tips දාලා මේකේ තියෙන ලස්සන තවත් වැඩි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට basically side view එක ගැන කතා කරන් තියෙන්නේ. අපි පිටිපස්ස ගැනත් එහෙමම කතා කරන් පටන් ගමු. ඉතින් වාහනේ පිටිපස්ස එහෙම නැත්නම් rear side එකට ආවොත් එහෙම බොහොම සරල නමුත් elegant classy look එකක් සහ modified නැත්නම් අර මේ generation එකට එහෙම නැත්නම් මෙන්න මේ තියෙන මේ අපේ යන මේ generation එකට ගැලපෙන විදිහේ design එකක් තමයි හම්බෙන්නේ. ඉතින් මේ වාහනේ අපිට මේ මාකට් එක වැඩි වෙන්න කලින් සහ මේ ආපු මාකට් එක ඇතුලේ ආපු ප්‍රශ්න වලට කලින් ආපු ප්‍රයිසස් එක බැලුවම ඇත්තටම ඒ වාහනය මේ වාහනය මාකට් එකේ තියෙන සහ කම්පිටිෂන් එකේ තියෙන අනිත් වාහනත් එක්ක බැලුවම ඉතාමත් ඉහළ ස්ථානයක තිබෙදී වාහනයක. ඉතින් ඒකට ගැළපෙන විදිහේ පෙනුමක් මේ වාහනේට තියෙන එක අනිවාර්යයෙන්ම තියෙන ඕනේ දෙයක්. ඉතින් ඒ හින්දා බොහොම සරලව අපිට ප්‍රීමියම් සහ G Superior කියන මෙන්න මේ trim එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. මෙන්න මේ වගේ middle mounted badge එකත් එක්ක. ඒ වගේම කලින් ජෙනරේෂන් එකේදී F එකට මෙන්න මෙතන වයිප් එක හම්බුන්නේ නැහැ. FEX එකට මෙන්න මේ වයිප් එක හම්බුණා. ඉතින් මේ වාහනේ මේ ජෙනරේෂන් එකේ නම් හැම එකටම මෙන්න මේ වයිප් එකට අපිට හම්බුණා. ඉතින් මේ මේන්ම දෙයක් තමයි මොකද මේ G Superior එකක්ද F එකක්ද කියලා කලින් ජෙනරේෂන් එකේදී අඳුන ගන්න ක්‍රම සහ විදි කීපයක් තියෙනවා. ඉතින් මේකට ආවහම ඒ ක්‍රම සහ විදි ටික ඇත්තටම බලාගෙන හැකියාවක් හම්බෙන්නේ නැහැ. මොකද කලින් ජෙනරේෂන් එකේ අනිත් හැම දෙයක්ම අපිට එහෙම නැත්නම් මේ බැජ් එකද නැත්නම් ග්‍රිල් එකද ඒ හැමදේම මාරු ගන්න පුළුවන් වුණාට
මෙන්න මේ වයිප් එක දාන එක ලේසි පාසු වැඩක් නෙමෙයි. ඒක හින්දා මෙන්න මේ වයිප් එක ස්ටොක් කම්පැනි එකෙන් ඇවිල්ලා තියෙනවා නම් ඒ කියන්නේ ඒක FEX පැකේජ් එකේ වාහනයක්. ඉතින් ඒ විදිහට තමයි අපිට මේක රියර් වීව් එක කතා කරන් තින්නේ. ඉතින් ඉස්සරහා වගේම පිටිපස්සෙත් LED ලයිට්ස් අපිට හම්බෙලා තියෙනවා නෝමල් මෙන්න මේ වගේ ලයිට්ස් උත් එක්ක. ඒ වගේම අදාළ කරන සෙන්සර්ස් ටික බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඕගොල්ලොන්ට ඉස්සරහා වගේම පිටිපස්සෙත් සෑහෙන ලොකු ඉඩ ප්‍රමාණයක් තියෙන හින්දා ලංකාවේ තොටේ පාරවල් වල ඔයා කැමති විදිහකට වාහනය ගමන් කර ගැනීම බොහොම පහසුවක් අපිට ලබා දීලා තියෙනවා. ඉතින් වාහනේ බූට් එක ඕපන් කරගන්න ක්‍රම දෙකක් තියෙනවා, තුනක් තියෙනවා. එකක් මෙන්න මෙතන මේ තියෙන මෙන්න මේ බටන් එකෙන් ඕපන් කරගන්න පුළුවන්, යතුරෙන් ඕපන් කරගන්න පුළුවන් සහ ඇතුලෙන් ඕපන් කරගන්න පුළුවන්. ඒ වගේම අර වාහනයට ගැලපෙන විදිහේ බොහොම විශාල හොඳ ප්‍රමාණයක බූට් ස්පේස් එකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් බොහොම පහසුවෙන් අපිට එදිනෙදා වැඩ කටයුතු වලට අවශ්‍ය කරන විදිහේ ස්පේස් එකක් හම්බෙලා තියෙනවා. වගේම අපිට පල්ලෙහායින් ගොඩක් වාහන වල වගේ නෙවෙයි මේ වාහනේ ස්පෙයා වීල් එක සහ ඒකට අදාළ කරන විදිහේ ටූල් කිට් එක බලා ගැනීමේ හැකියාවකුත් හම්බෙලා තියෙනවා. ඉතින් ඒක හින්දා අපිට මේ වාහනේ තියෙන අර කන්වීනියන්ට් ගතිය අර සහ සුපුරුදු ජැපනීස් වාහනයකින් අපි එක්ස්පෙක්ට් කරන දේවල් ටික මෙන්න මේ වාහනේ සුපිරියටම තියෙනවා කියලා කිව්වොත් අර G සුපිරිය එකට මම හරි විදිහට වැලියු එකක් ඇඩ් කරන් ඉන්නේ. මම හිතුවා ඉතින් ඔයාට ඊට වඩා ස්පේස් එක වැඩි කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් ඉස්සරහ තියෙන සීට්ස් දෙකත් නවලා ඒකේ තියෙන ස්පේස් එකත් ඒකේ ස්පේස් එකත් ලබා ගන්න. ඉතින් ওই විදිහට තමයි තියෙන්නේ. අපිට මේකේ පවර් බූට් සහ අනිත් ඔප්ෂන්ස් හම්බෙන්නේ නැහැ. හැබැයි මෙන්න මේ රේන්ජ් එකේ දැන් මේ වාහනේ මේ වෙලාවේ තියෙන ප්‍රයිස් එකත් එක්ක මේට වඩා ඔප්ෂන්ස් තියෙන සමහර යුරෝපියන් වාහන මීට වඩා ඔප්ෂන්ස් තියෙන සහ සැප වැඩි සමහර යුරෝපියන් වාහන මාකට් එකට මේ වෙලාවේ ලබා ගැනීම හැකියාවකුත් නැත්තේ නැහැ. ඉතින් ඒකත් මතක් කරන ගමන් අපි බලමු මේ වාහනේ තියෙන එක්ස්ටීරියර් ලුක් එක, ඒ ක්ලාසි ලුක් එක ඉන්ටීරියර් එකටත් ඒ විදිහටම තියනවාද කියලා. වාහනේ ඉන්ටීරියර් ගැන තමයි දැන් අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් මුලින්ම වාඩි වුණාම අර මේ වාහනේ මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ මම අර රියර් ඩිසයින් එක ගැන කතා කරනකොට කිව්වා වගේ මේ වාහනේ ලංකාවට මුලින්ම ආපු මිල තියෙනවනේ. ඒ මිලත් එක්ක සාපේක්ෂව බලනකොට වාහනේට මාර කම්ෆර්ට් ෆීලින් එකක්. එහෙම නැත්නම් අපි මුලින්ම සීට් එකේ ඉඳගත්ත ගමන් මාර අර කම්ෆර්ටබල් ෆීලින් එක තමයි අපිට හම්බෙන්නේ. ඉතින් මේ මහ ලොකු අමුතු දේවල් නෙමෙයි තියෙන්නේ. හැබැයි තියෙන ටිකෙන් අර තියෙන අප්මාකට් ගතිය, ලක්ෂරි ගතිය, කම්ෆර්ටබල් ගතිය, කන්වීනියන්ට් ගතිය ඒ හැමදේම ගොඩක් උඩට නගන්න මෙන්න මේ Toyota Premio එකට හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒක තමයි අනිත් ප්‍රධානම හේතුව මේ වාහනේ මාකට් එක පල්ලෙහාට එන්නේ නැති වෙන්නේ. මොකද මේ වාහනත් එක්ක කම්පෙයාර් කරන අනිත් සමහර වාහනවල එනකොට මේකේ මේ තියෙන ඔප්ෂන්ස් එක්ක සහ මේකේ තියෙන මේ ප්‍රැක්ටිකැලිටි එකත් එක්ක ගත්තාම ටිකක් මේ වාහනේට සාපේක්ෂව පහළින් ඉන්නේ. ඉතින් අපි සුපුරුදු පරිදි දකුණු පැත්තෙන් වම් පැත්තට කතා කරන් පටන් ගමු. ඉතින් වාහනේ බිල්ඩින් ක්වොලිටි එකට ආවයින් පස්සේ අපිට මෙන්න මේ වගේ ලස්සන ටීක් එකක් එක්ක ෆුල් ලෙදර් ස්ට්‍රැප් ස්ටියරින් වීල් එකක් හම්බෙන්නේ. ඒ වගේම මේ අපිට ගොඩක් තැන්වලදී අර මේ චීප් ක්වොලිටි ප්ලාස්ටික්ස් එහෙම හම්බෙන්නේ නැහැ. ඉතින් ගොඩක් හොඳ අර මේ අතට අල්ලන්න ආසෙ හිතන විදිහේ මැටීරියල්ස් තමයි වාහනේ හැමතැනින්ම පාවිච්චිලා තියෙන්නේ. ඒ වගේම අපිට මේකට කලින් ජෙනරේෂන් එකේ අපිට සම්පූර්ණ ෆැබ්‍රික් සිස්ටම් එක ආවේ. හැබැයි මේ වාහනේ අපිට මෙන්න මේ දෙපැත්තේ ට්‍රිම්ස් දෙක ලෙදර් විදිහට ඇවිල්ලා මැද්දේ ෆැබ්‍රික් එකක් විදිහට තමයි හම්බෙන්නේ. ඒ වගේම 13 ඉඳන් එහෙම නැත්නම් 2013 ෆේස් ලිෆ්ට් එකේ ඉඳගෙන අපිට මෙන්න මේ ඩ්‍රයිවර් ගේ සයිඩ් එකට ඉලෙක්ට්‍රික් සීට් එකක් හම්බෙලා තිනවා. ඉතින් අපිට මෙමරි ෆන්ක්ෂන් එක හම්බෙන්නේ නැහැ. ඉතින් අර මම කිව්ව අර ලෙදර් ස්ට්‍රැප් සහ මැද්දේ ෆැබ්‍රික් එකක් ඇතුළේ සීට් එකෙන් අපිට මෙන්න මේ ඩ්‍රයිවිංగ్ සීට් එකට ඉලෙක්ට්‍රික් සීට් එකක් හම්බෙලා තිනවා 2013 ජෙනරේෂන් එකේ වගේම. ඉතින් ඒක අපිට මෙහෙම ඉස්සරහට පස්සට දෙකයි මෙන්න මේ කැල්ල ටිල්ට් කරගන්න එකේ 3යි 4යි සහ මෙන්න මේකේ තියෙන මේ උස පහත් කරගන්න එකේ එකත් එක්ක අපිට තවත් 6 way කන්ට්‍රෝල් කරන්න පුළුවන් ඉලෙක්ට්‍රික් සීට් එක තමයි අපිට මෙන්න මේ ඩ්‍රයිවිං සීට් එකේ හම්බෙන්නේ. ඉතින් ඒ හින්දා මේක කිසිම ප්‍රශ්න නැතුව මම වාහනේ මට පුළුවන් තරම් පස්සට ගත්තාම ඉතින් අපිට ඕනම ප්‍රමාණය පුද්ගලයෙකුට කිසිම අපහසුතාවයකින් තොරව වාහනයට එක එන්ට වෙන්න වගේම වාහනේ ඉඳගෙන ඩ්‍රයිව් කරගැනීමේ හැකියාවකුත් හම්බෙලා තියෙනවා. ඉතින් මම දැන් මේ ඉන්නේ සීට් එක පිටින්ම පස්සට කරලා තියෙන වෙලාවෙ ඉතින් අපිට සෑහෙන්න හොඳ ලෙග් රූම් එකක් සහ හෙඩ් රූම් එකකුත් හම්බෙලා තියෙනවා. ඉතින් මේ වගේම ලෙග් රූම් එකක් හෙඩ් රූම් එකක් හම්බෙන්න නම් අපි බලමු පිටිපස්සට ගිහිල්ලා. ඉතින්
දැන් අපි යමු කතා කරන්න වාහනේ තියෙන ඔප්ෂන්ස් සහ වාහනේ තියෙන අනිත් දේවල් ගැන. ඉතින් අර අපිට power mirrors සහ power windows අපිට හම්බෙලා තියෙනවා. all auto windows තමයි අපිට හම්බෙලා තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ 16න් පස්සේ තමයි මෙන්න මේ teak කලයක බලා ගැනීම අපිට හැකියාවක් හම්බෙන්නේ. ඉතින් මීට කලින් ජෙනරේෂන්ස් වල ටිකක් අර orange කලයකට ගැලපෙන විදිහේ නැත්නම් අර තැඹිලි පාටකට හුරු teak එකක් තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ සහ teak එකක් එන්නේ නැති විදිහේ ජෙනරේෂන් එකකොත් අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් ඒත් එක්කම අපිට push start තමයි මේ හැම Toyota Premio එකටම හම්බෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට යතුර ඔයාගේ සාක්කුවෙන් එළියට ගන්න කිසිම වෙලාවක අවශ්‍යතාවයක් හම්බෙන්නේ නැහැ. අවශ්‍යතාවයක් ඕන වෙන්නේ නැහැ. ඉතින් ඒත් අපිට push start හම්බෙලා තියෙනවා. ඒ වගේම mirrors control කරගන්න panel එක හම්බෙලා තියෙනවා. ඊට අමතරව පල්ලෙහායින් auto headlights ඒ කියන්නේ ඕගොල්ලන්ගේ ඉස්සරහින් head එකක් ඔයා head එක ගහගෙන යනකොට ඉස්සරහින් එන එක්කෙනාට අවහිරයක් වෙන්නේ නැති වෙන්න ඒ අවශ්‍ය වෙලාවට lights ටික headlight එක off කරලා ඒ වාහනේ ගියන් පස්සේ ඒක ආයෙත් on කරගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒ වගේම මම ඉස්සෙල්ලා කිව්ව collision avoidance option එක එහෙම නැත්නම් අපි සරලව හඳුනන brake stop එක. ඒ කියන්නේ ඔයා යන වාහනේට වඩා ලොකු එකකින් ඔයා යනවා නම් ඔයා වාහනයක් එක ගට්ටන වෙනවා නම් එහෙම නැත්නම් හැප්පෙන්න යනවා නම් මේ වාහනේ හැකියාවක් කියලා තියෙනවා. එයා විසින්ම වාහනේ brake කරගන්න. ඉතින් අන්නේ options දෙක මෙතනින් බලා ගැනීම හැකියාවක් වෙනවා. ඊට පස්සේ අපි ආවොත් එම steering wheel එකට මෙන්න මේ වගේ ස්ටියරින් වීල් එක තමයි අපිට හම්බෙන්නේ. ඉතින් ඩුවල් මල්ටි ෆන්ක්ෂන් ස්ටියරින් වීල් එකක් හම්බෙලා තිනවා. ඒකෙන් මෙන්න මේ පැත්තෙන් අපිට මෙන්න මේ සෙටප් එක එහෙම නැත්නම් අපි මෙතන ෆික්ස් කරලා තියෙන ඩිස්ප්ලේ එකේ ඒකට අදාළ කන්ට්‍රෝලර්ස් ටික වොලියුම් අප් ඇන්ඩ් ඩවුන් වගේම මෙන්න මෙතනින් හෝල්ඩ් කරන් හිටියම අපිට මියුට් කරගැනීමේ හැකියාවක් හම්බෙලා තිනවා. ඒ වගේම අපිට අනෙක් කන්ට්‍රෝල්ස් උත් මෙන්න මේක සරලව කිව්වොත් අපේ සෙටප් එකේ තියෙන කන්ට්‍රෝලර්ස් වගේම මෙන්න මේ පැත්තේ තියෙන මෙන්න මේ knobs වලින් අපිට මෙන්න මෙතන ඩෑෂ්බෝඩ් එකේ හම්බෙලා තියෙන මෙන්න මේ ස්ක්‍රීන්ස් ගැන ඒකට අදාළ කරන ඒ දේවල් ටික බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්ක මෙන්න මෙතන පල්ලෙහෙන් අපිට තවත් ෆීචර් එකක් හම්බ වෙනවා ලේන් ඩිපාචර්. ඉතින් මේක අපේ මේක සුදු ඉරක් සහ තනි ඉරක් තියෙනවනේ මේ ඔප්ෂන් එක වැඩ කරන්නේ. ඉතින් ඕගොල්ලෝ මේ ලයින්ස් වලින් එළියට යනවා නම් මේ වාහනේට පුළුවන්කමක් තියෙනවා මෙන්න ඔයා දැන් ලයින් එක පාස් කරන්න යන්නේ එහෙම නැත්නම් ලයින් එක කපාගෙන යන්නේ කියලා අපිට නොටිෆයි කරන්න. එහෙම නැත්නම් අපිට කියන්න. ඉතින් ඒත් එක්කම ඔන්න ඔය ටික තමයි මේන්ලිම ස්ටියරින් වීල් එක ගැන කතා කරන් තියෙන්නේ. ඉතින් ඔහොම ඩෑෂ්බෝඩ් එකට આવත් එimhe අපිට බොහොම බේසික් සහ සරල විදිහේ දැනගන්න අවශ්‍ය දේවල් ටික විතරක් පෙන්වන විදිහේ සිම්පල් ඩෑෂ්බෝඩ් එක තමයි හම්බෙන්නේ. ඉතින් අපිට ටෙකෝමෙන්ට් මෙතනින් බලා ගන්න පුළුවන්, ස්පීඩෝමීටර් එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි දන්නවා ජපනීස් වාහනවල අනිවාර්යෙන් 180 ස්පීඩෝමීටර් එක තමයි ගොඩක් කියලා අපිට බලා ගන්න හම්බෙන්නේ JDM වාහනයක් නම්. ඊට අමතරව අපිට මෙතන ෆියුල් ගේජ් එක බලා ගන්න සහ අර මම කිව්ව ස්ක්‍රීන් එක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. මේ ස්ක්‍රීන් එකට ආවහම ඔයාලට සෑහෙන්න ඉන්ෆර්මේෂන් තොගයක් එහෙම නැත්නම් තොරතුරු ප්‍රමාණයක් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඔයාගේ ෆියුල් රේන්ජ් එක, ඔයාගේ ඇවරේජ් ස්පීඩ් එක, ඊට පස්සේ ඔයා මොන වගේ ඩ්‍රයිව් ඔප්ෂන් එකක් එහෙම නැත්නම් ඩ්‍රයිව් මොඩ් එකක්ද ඔයාගේ සුපුරුදු විදිහ. ඊට අමතරව ලේන් ඩිපාචර් ඔප්ෂන් එක ඔන් ඔෆ් කරගන්න. ඊට පස්සේ ඔටෝමැටික් ටයිම් ඔෆ් එක. ඒ කියන්නේ ඔයා ට්‍රැෆික් එකේ ඉන්න වෙලාවට ඔයාගේ මෙන්න මේ තියෙන හැම ඉලෙක්ට්‍රොනික කම්පාර්ට්මන්ට් එක මෙහෙම නැත්නම් ඔප්ෂන් එකම වැඩ කරන ගමන් එන්ජින් එක తాවකාලිකව ඔෆ් කර ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒකට අදාළ බටන් එක මෙන්න මෙතනින් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ විශාල ඔප්ෂන්ස් තෝගයක් අපිට මේ වාහනේ බලා ගන්න පුළුවන්. ඉතින් මේවා අපිට මීට කලින් ජෙනරේෂන්ස් වලට හම්බුනේ නැහැ. ඉතින් ඒත් එක්ක මම අපිට මෙන්න මෙතන මේ වගේ වැනිටි මිරර්ස් හම්බෙලා තියෙනවා. ඉතින් ඒකටම ඔටෝ වැඩ කරන විදිහේ මෙන්න මේ වගේ ලයිට්ස් දෙකත් එකද අපිට දෙපැත්තට මේක හම්බෙලා තියෙනවා. ඒ වගේම අපි මෙන්න මෙතන ස්ක්‍රීන් එකට දැන් එමු. ඉතින් මෙන්න මේක අපිට ලංකාවට එනකොට මෙන්න මෙතනින් කිසිම දෙයක් ඇත්තම කිව්වොත් හම්බෙන්නේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් මීට කලින් ආපු ජපනීස් වාහනවලදී අපිට මෙන්න මෙතනට බේසික් ප්‍රීමියම් කර ගැලපෙන විදිහේ සෙටප් එකක් හම්බුණා. ඉතින් අපිට ගොඩක් කට්ටේ 90%ක්ම මෙන්න මේ තියෙන ඒ ඩිස්ප්ලේ එක අයින් කරලා මෙන්න මෙතන රිවර්ස් කැමරා එකක් එක්ක ඩිස්ප්ලේ එකක් දා ගන්නවා. ඉතින් ඊට අමතරව පල්ලෙහාට ආවහම අපිට අපේ climate control system එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක අපිට single climate control එකක් හම්බෙන්නේ. ඉතින් ඒ කියන්නේ දෙපැත්තේ air vents දෙකම එකම temperature එකට තමයි react කරන්නේ. ඉතින් ඒ temperature එක අපිට මෙන්න මෙතනින් වෙනස් කර ගන්න පුළුවන්. ඒ වගේම blower speed එක සහ AC එක එන විදිහේ mode එක වෙනස් කර ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ part එක නම් සම්පූර්ණයෙන්ම මේ generation 2007 ඉඳන් මේ අද වෙනකම් මේ කියන්නේ 2021 මේ production end වෙනකම්ම මෙන්න මේ වගේ compartment එක එහෙම නැත්නම් මෙන්න මේ වගේ climate control features ටික තමයි බලාගෙන හැකියාවක් හම්බෙන්නේ. ඒ වගේම මෙන්න මේ Nano E කියන එකත් මම හිතන්නේ ඔයගොල්ලෝ අපි කලින් කරපු Toyota Axio එකේදී අපි කතා කරා මේක ගැන. අර air purification mode එකක් විදිහට එහෙම නැත්නම් මේකේ ඇතුලේ තියෙන විසිබිච්ච හරණයට උදව් වෙන විදිහේ system එකක් විදිහට තමයි මෙන්න අන්නේ option එක තියෙන්නේ. ඉතින් අර මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් සහ මෙන්න මේ dashboard එකේ දිගටම මෙන්න මේ විදිහට ගිහිලා තියෙන ඒ ටීක් එක මෙන්න මෙතන පල්ලෙහාට ආමත් අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් මෙන්න මේ වගේ storage areas අපිට හම්බෙලා තිනවා. ඒ වගේ මේකට ගැලපෙන විදිහ බොහොම සරල gear knob එකක් අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඒ වගේම තවත් මෙන්න මේ වගේ storage space දෙයක් මෙන්න මෙතනින් cup holders විදිහටම වැඩ කරන storage space දෙයක් වගේම
මෙන්න මෙතනින් මෙන්න මේ වගේ තවත් ස්ටෝරේජ් ඒරියා එකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් මම ස්ටෝරේජ් ඒරියාස් ගැන කතා කරපු හින්දා මම එහෙමම ඩෝබින්ස් වලටත් එන්නම්. ඉතින් සාමාන්‍ය ප්‍රමාණයේ වතුර බෝතලයක් දාගන්න පුළුවන් ඩෝබින් එකක් එක්කම තවත් තරමක සෑහෙන පුළුවන් මට්ටමේ ඩෝබින්ස් දෙකක් අපිට මෙහෙම දෙපැත්තටම හම්බෙලා තිනවා. අපි පිටිපස්සට ගියන් බලමු පිටිපස්සේ ඩෝබින්ස් කොහමද කියලා. ඉතින් ප්‍රධාන වශයෙන් ඔන්න ඔය ටික තමයි අපිට කතා කරන්න තියෙන්නේ වාහනය ගැන. ඉතින් අපි සෙකන්ඩ් රෝ එකට ගිහිල්ලා බලමු පිටිපස්ස මොනවා වගේද කියලා. ඉතින් වාහනේ සෙකන්ඩ් රෝ එකට ආවමත් අපිට අර ඉස්සරහින් බලා ගන්න පුළුවන් විදිහේ කම්ෆර්ට් එකක් අපිට හම්බ වෙනවා. ඉතින් මේ සීට්ස් පවා අර මේ හොඳ අර මෙලෙක් විදිහට හොඳට අර එබ්බෙන විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඒ හින්දා ඒ හම්බෙන කම්ෆර්ට් එක ඉස්සරහට වගේම පිටිපස්සට අපිට හම්බ වෙනවා. හැබැයි පිටිපස්ස අපිට AC ලූවර්ස් හම්බෙන්නේ නැහැ. ඉතින් මේ සම්පූර්ණ කැබින් එකම කූල් කරගන්න තියෙන්නේ ඔය ඉස්සරහින් අපිට බලා ගන්න පුළුවන් වෙලා තියෙන එයාවෙන්ස් 4න් විතරයි. ඊට අමතරව අර ඉස්සරහා තියෙන ටීක් එකෙන් තමයි මෙන්න මෙතනත් අපේ අර වින්ඩෝ එක කන්ට්‍රෝල් කරන පාර්ට් එක ඇවිල්ලා තියෙන. ඉතින් ඒ හින්දා අප්මාකඩ් ලොක් එක throughout the car විහිදිලා තියෙනවා කියලා කිව්වොත් මම හිතන්නේ මම හරි. ඒ වගේම ඉස්සරහා වගේම දිග නොමැති නමුත් සාමාන්‍යයෙන් වතුර බෝතලයක් වගේ දාගන්න පුළුවන් විදිහේ ඩෝබින් එකක් අපිට හම්බෙලා තිනවා. ඒත් එක්කම සාමාන්‍යයෙන් මේක ෆ්‍රන්ට් වීල් වාහනයක් හින්දා අපිට ලොකු අපහසුතාවයක් ඇවිල්ලා නැහැ මැද්දෙන්. හැබැයි පුංචි හම්ප් එකක් මැද්දෙන් බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඒකේ සාමාන්‍ය පස්සෙන්ට යාගැනීමේ හැකියාවක් තියෙනවා. හැබැයි 4 දෙනෙක් යන වෙලාවට මෙන්න මෙතන මේ කප් හෝල්ඩර් එකක් මෙන්න මේ වගේ ආම් රෙස්ට් එකකුත් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් අර තවත් මතක් කරලා කියන්න ඕන දෙයක් තමයි මේ වාහනේ තියෙන ඩියුරබිලිටි එක. ඉතින් වාහනේ ඩියුරබිලිටි එකට ආවම දැන් මේ ස්පෙસિෆික් වාහනේ සාමාන්‍ය කිලෝමීටර් 25000ක් විතර දුවලා තිනවා. හැබැයි තාමත් වාහනේ වටපිටේ බැලුවම අර කම්පැනි එකෙන් එළියට ආව වගේම ලුක් එකක් එහෙම නැත්නම් ඒ වගේම ක්වොලිටි එකක් අපිට බලාගැනීමේ හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් මේ වාහනේ එච්චරටම ඩියුරබල්. ඉතින් ඔයාලට කිසිම ප්‍රශ්න නැතුව 100,000 200,000 උනත් මයිලේජ් එකක් මේ එන්ජින් එකෙන් සහ මේ වාහනෙන් නඩත්තු කරගැනීමේ හැකියාවක් ඔයගොල්ලන්ට හම්බෙලා තිනවා. ඉතින් මේ ටික මතක් කරන ගමන් අපි ටක් ගාලා ඩ්‍රයිවිං සීට් එකට පැනලා මේ වාහනේ රෝඩ් ටෙස්ට් කරලා බලමු මොන වගේද කියලා. හරි ඉතින් අපිට දැන් වාහනේ රෝඩ් ටෙස්ට් කරලා තමයි බලන්න තියෙන්නේ. ඉතින් මම ඉලෙක්ට්‍රික් සීට්ස් ඉස්සරහට අරගෙන මගේ ඩ්‍රයිවිං පොසිෂන් එකට මම ගන්නවා. ඉතින් අර මේ වාහනේට ආවහම මේ මාර කොයට් කැබින් එකක් තමයි අපිට හම්බෙන්නේ. ඉතින් අර මේ අර එළියෙන් ඇහෙන සද්ද බද්ද ඊට පස්සේ එන්ජින් නොයිස් එක පවා සෑහෙන අඩු වෙලා තියෙනවා. ඉතින් ඔයාලට හරියට බැලුවොත් එහෙම අර ටයර් එකේ සද්ද විතරයි පොඩ්ඩක් ඔයාලට ඇහෙනා වගේ තියෙන්නේ. හැබැයි මේකට කලින් ජෙනරේෂන්ස් වල නම් අපිට පොඩ්ඩක් අර එළියේ සද්ද පොඩ්ඩක් ඇතුළට ඇහෙන ගතියක් අපිට තිබ්බා. ඉතින් ඒත් එක්කම මේ වාහනය තියෙන ඒ සයිස් එක ඇත්තටම කිව්වොත් පර්ෆෙක්ට් සයිස් එකක්. ඉතින් අපි දැන් මේ දැන් මම සාමාන්‍යයෙන් ඇවරේජ් 5.5 විතර මගේ උසක් තියෙනවා. ඉතින් ඒ උසේ ඉන්න සාමාන්‍ය මිනිහෙක් ගත්තොත් එහෙම දැන් මම ඉන්න ප්‍රමාණය ගත්තොත් එහෙම මට වාහනේ throughout හැම දෙයක්ම මං හරියට මගේ මැද දින මිර එකයි දෙපැත්ත දින මිරස් දෙකේ හරියට හදාගත්තොත් එහෙම ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව වාහනේ පුරාවටම බලාගැනීමේ හැකියාවක් තියෙනවා. වගේම මෙන්න මේ මාඩ සොෆ්ට් මේ ස්ටියරින් වීල් එකකින් හින්දා බොහොම පහසුවෙන් ඔයාට ස්ටියර් කරගැනීමේ සහ කන්ට්‍රෝල් කරගැනීමේ හැකියාව තියෙනවා. මම දැන් මේ වලවල් ගොඩක් තියෙන පාරක යන්නේ. ඉතින් මම ඔන්න ටික වලවල් ටිකකින් දානකොට අපිට කිසිම අර එහෙම ලොකු අමාරුවක් තේරෙන්නේ නැහැ. නෝමල් යන විදිහටම යාගැනීමේ හැකියාවක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අර හොඳ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් තියෙන හින්දා කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට වාහනය අපි කැමති තැනකින් ලබා ගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මම ටිකක් මේන් රෝඩ් එකකට ඇවිල්ලා ඉන්නම්. පොඩ්ඩක් වැඩිපුර වාහනේ ඩ්‍රයිවිං ප්ලෙෂර් එකෙන් කතා කරන්න. ඉතින් සේෆ්ටි පැත්තෙන් ගත්තම පොඩ්ඩක් ලැග් ගතියක් තියෙනවා. අපිට අර එන්න ඕන මොඩර්න් ඔප්ෂන්ස් ටික අපිට ඒ විදිහටම හම්බෙලා තියෙනවා. ඒක හරි. හැබැයි අපිට එයා බෑග්ස් දෙකක් විතරයි හම්බෙන්නේ. ඉතින් ඒ දෙක හම්බෙන්නේත් මෙන්න මේ ඩ්‍රයිවිං සීට් එකේ ස්ටියරින් වීල් එකෙන් එන එයා බෑග් එක සහ ඩෑෂ්බෝඩ් එකේ තියෙන පැසෙන්ජර් තියෙන එයා බෑග් එක විතරයි. ඉතින් අපිට මෙන්න මේ වගේ අර මම කිව්ව ධනපති රථයකට තව පොඩ්ඩක් මෙන්න මේ එයා බෑග්ස් ටිකක් දැම්මා නම් එහෙම නැත්නම් මේ යන පැසෙන්ජර්ස්ලාට මෙච්චර කම්ෆර්ට් එකක් කන්වීනියන්ට් එකක් හැමදේම දීලා මේකේ සේෆ්ටි ගැන පොඩ්ඩක් හිතුවා නම් ඊට වඩා මම හිතන්නේ මේ වාහනේ තවත් පර්ෆෙක්ට් වෙනවා. හැබැයි ඒකත් එක අතකට මේ වගේ වාහනයක් ඉතින් ජපාන් වාහන කිව්වම අපි හැමෝගෙම අපේ මාකට් එකේ ඉන්නේ සහ ස්පෙෂලි ලංකාවේ අපේ ලොකු මතයක් තියෙනවා ජපාන් වාහන තමයි වාහන කියලා. ඉතින් ඒ වාහනේට තියෙන ඒ රෙස්පෙක්ට් එක සහ ඒකට තියෙන ඒ විශ්වාසය හින්දා අපිට ඒක අපි ලොකුවට හිතන්නේ නැහැ. ඉතින් ඒ විදිහට තමයි අපිට වාහනේ සේෆ්ටි ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මම එහෙමම දැන් මේන් රෝඩ් එකට දානවා. ඉතින් දානකොට අර මේ පාරේ තොටේ දකින්න හැමතිස්සම දකින්න හම්බෙන විදිහේ වාහනයක් වුණාට
අපිට අර මේ අමුතු හිතට තේරෙනවා මම ඉන්නේ ටිකක් මේ හොඳ වාහනයක කියන එක සහ අර ඒ වගේ Tamanට තර මේ self satisfaction එකක් දෙන විදිහේ වාහනයක් තමයි මෙන්න මේ Toyota Premio කියලා කියන්නේ. ඉතින් මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ මේ වාහනේ අර මේ අරලා දාලා යන්නේ එහෙම නැත්නම් performance base කරන් හැදිච්ච වාහනයක් නෙවෙයි වුණාට අපිට මෙතන මේ gear එකෙන් අපිට මෙන්න මේ S කියලා mod එකක් දීලා තියෙනවා. ඉතින් සමහර කට්ටිය මේක second කියලා කියනවා, සමහර කට්ටිය මේක sport කියලා කියනවා. ඉතින් කොහොම වුණත් sport එකට දාපු ගමන් වාහනේ පොඩ්ඩක් rev වෙනවා. දැන් මම සාමාන්‍යයෙන් වාහනේ 1500 වගේ රේන්ජ් එක තමයි RPM එක තියෙන්නේ. ඉතින් ස්පෝර්ට් එකට දාපු ගමන් සාමාන්‍යයෙන් 2100ට වගේ එනට සේත් එක්කම පාගනකොට ඔයාට ලොකු පර්ෆෝමන්ස් එක මම දැන් අර ලෑල්ලටම පාගලා කියලා කියන්නේ අපි එහෙම පෑගුවේ නෑ. හැබැයි ඔයාට සාමාන්‍යයෙන් යන්න පුළුවන් විදිහට කියන ටග් ගාලා වාහනයක් ඕවර්ටේක් කරගන්න නැත්නම් කොයි හරි තැනකට ඉක්මනට දාගන්න ඒ වගේ දෙයකට බොහොම සරලව අපිට කරගැනීමේ හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් මම අර කිව්ව රෝඩ් ප්‍රසන්ස් එක සහ මෙන්න මේ සීටින් පොසිෂන් එකට ආවහම හරියට බැලුවොත් එහෙම අපිට 180 view එක නම් 100%ම තියෙනවා. ඉතින් ඔයාලට බොහොම සරලව S2 විතරක් එහාට මෙහාට කරත් හැකියාවක් හම්බෙලා තියෙනවා. මේකේ මේ තියෙන perfect cabin size එක හින්දා. ඉතින් ඒ වගේම මේ cabin එක තියෙන ඒ size එක හින්දා මේකේ තියෙන AC lowers 4න් බොහොම ඉක්මනින් cabin එක කෝල් කරගන්න පුළුවන් හින්දා driverට විතරක් නෙමෙයි සහ ඉස්සරහින් ඉන්න passenger විතරක් නෙමෙයි ඕනම කෙනෙක්ට ඉක්මන් සහ බොහොම සැප පහසු කැබින් එකක් නිර්මාණය කරලා දෙන්න හැකියාවක් මෙන්න මේ Toyota Premio එකට හම්බෙලා තිනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට ගොඩක්ම මේ වාහනේ ඩ්‍රයිවිං ප්ලෙෂර් ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මෙන්න සහ වාහනය ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මාකට් එක සලකා බලනකොට මේ වාහනය ගන්න සුදුසු වාහනයක්ද? ඔව්. ඇත්තෙම ඔව්. අපිට මේ රෙකමන්ඩ් කරන්න පුළුවන් විදිහේ වාහනයේ විදිහට. හැබැයි මේකේ තියෙන මාකට් ප්‍රයිස් එක මේ වාහනේට වටිනවද කියන එකේ හොඳම නිර්ණායකයක් තමයි මේ වාහනයත් එක්ක සසඳන අනිත් යුරෝපියන් වාහන මොනවද කියලා බලන එක. ඉතින් එහෙම බැලුවහම මේ වාහනේ තියෙන මේ කම්ෆර්ට් එක සහ ඔයාගේ එදිනෙදා වැඩ කටයුතු ටික බොහොම සුන්දරව සහ හොඳින් කරගන්න තියෙන හැකියාව සලකා බැලුවම මේ වාහනේ ඒ කියන්න තරම් ලොකු වරදක් නැහැ. ඉතින් ඒ හින්දා කන්සිඩර් කරන්න පුළුවන් විදිහේ වාහනයක්. නමුත් අපි ගෙවන ගානට ලොකු වටිනාකමක් දෙනවද කියන එක ගැන අපි පොඩ්ඩක් ආයෙත් හිතලා බලන්න ඕනේ. හැබැයි වාහනේ performance අපිට අවශ්‍ය දේ ලබා දෙනවා. වාහනේ ස්ටයිලිං හොඳම ප්‍රමාණයක තියෙනවා. වාහනේ comfort එක සහ convenient 10න් 10 කියන පුළුවන් මට්ටමක තියෙනවා. ඉතින් මේ ඔක්කොමත් එක සලකා බලනකොට අපිට ඇත්තටම මේ වාහනේ overall හොඳ වාහනයක් විදියට අඳුනලා දෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ටික කියන ගමන් ඉතින් අපි අදට සමු ගන්නවා ඕගොල්ලොන්ගෙන්. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ඊළඟ සතියේ ඕගොල්ලෝ ඉස්සරහට එන්න. ඉතින් එහෙම ගිහිල්ලා එනකම් මම අදට යනවා. මම නිපුල් දෙමින්ද මේ Rio 7 ඔබගේ වාහන සිහිනය සැප කරන එකම 7.